බබා බබා. ඇයි අනේ කෑ ගහන්නේ මොකද? අපි අද රෑට කඩෙන් කමු. හා අපි කොහෙන්ද කන්නේ? ඔයා ඉතින් දන්නේ ඔයා හොඳ තැනක් බලන්න. හා හා මං එහෙනම් හොඳ රෙස්ටොරන්ට් එකක් බලලා ඔයාට කියන්නම්කෝ. බබා මේ රිමෝට් එකත් අරන් දීගෙන යන්නකෝ. ආ කොහොමද මගේ මොලේ? බබා පොඩ්ඩක් එන්නකෝ, ඉක්මනට එන්න. ඇයි අනේ සැලරිවත් ඇවිල්ලාද? මොන සැලරිද අනේ? මෙන්න මෙතනින් ඇවිල්ලා පොඩ්ඩක් වාඩි වෙන්නකෝ. ඇයි අනේ? මේ බලන්නකෝ මේ ඩ්‍රෙස් එක ලස්සනයිද කියලා. ෂා මේ ඩ්‍රෙස් එක මාර ලස්සනයිනේ අනේ. දැන් ඔයාටත් ලස්සන ඩ්‍රෙස් සිලෙක්ට් කරන්න තේරෙනව නේද? නැත්තම් ඉතින්. හරි හරි. ඕක ඕඩර් එකක් දාන්නකෝ. බබා මේ AC එක දාගෙන යන්නකෝ. මේ ඔය දොරත් වහගෙන යන්න. කොහොමද මගේ මොලේ? අප්පා වතුර තිබහයිනේ. මොකද කරන්නේ? ආ දෙන්න වැඩක්. ඇයි මොකද මේ? ඇයි මේ? අනේ බබා වතුර එකක් ගේන්නකෝ. හරිම අමාරුයි මේ කැස්ස. හරි හරි හරි. පොඩේ පොඩේ පොඩේ. ඉක්මනට බොන්න ඉක්මනට බොන්න. මේ අමාරුයිද ඔයාට? දැන් නම් හොඳයි. ඇති යන්තම් මං බය වුණානේ. මේ ඒක නෙවෙයි මං දැන් ගිහලා ලෑස්ති වෙන්නද? කොහේ යන්නද? ඇයි දැන් ඔයා කිව්වේ අපි රෑ කෑමට එළියට යනවා කියලා? මං මේ රිසර්වේෂන් එකකුත් දැම්මා. ආ ඒකද? අනේ මං අද ටිකක් බිසි බබා. අද යන්න බෑ හෙට යන්න. බිසි? අපි අද රෑට කඩෙන් කමු. මේ රිමෝට් එකත් අරන් දීගෙන යන්නකෝ. මේ අර මගේ ඕඩර් එක දැම්මද? මොන ඕඩරේද? ඇයි දැන් ඔයා ඉස්සෙල්ලා අර මට මේ ගවුමක් පෙන්නුවේ? ඕඩර් කරනවා කියලා කිව්වේ? ඒ ඕඩර් එක දැම්මේ නැද්ද? ආ ඒකේ මේ ඔයාගේ සයිස් නෑ. ආ සයිස් නැද්ද? මෙන්න මෙතනින් ඇවිල්ලා පොඩ්ඩක් වාඩි වෙන්නකෝ. මේ බලන්නකෝ මේ ඩ්‍රෙස් එක ලස්සනයිද කියලා. මේ AC එක දාගෙන යන්නකෝ. අනේ බබා වතුර එකක් ගේන්නකෝ. හරිම අමාරුයි මේ කැස්ස. මේ දැන් ඔයාගේ කැස්ස හොඳයි නේද? දැන් හොඳයි. වතුර බිව්වනේ. ආ එහෙමද? අනේ බබා දොර අරින්නකෝ. අනේ මාව ගෙට ගන්නකෝ. හරි හරි ආයේ කරන්නේ නෑ. අනේ ගන්නකෝ..